ව්‍යාජ තොරතුරු බොරු ප්‍රචාර සමාජගත කර නොසිටීම තමයි ඔවුන් විසින් කළ යුත්තේ. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව මේ සුලිකුණාටුව පිළිබඳව පූර්ව අනතුරු ඇඟවීම කරපු 25 වෙනිදා උදෑසන 10 සිට සියලු විධිවිධාන රජයක් හැටියට අරගෙන තියෙනවා. විශේෂයෙන් අපේ ගරු නලින් බණ්ඩාර මන්ත්‍රීතුමා කිව්වා පූර්ව දැනුම් දීම් කරේ නැහැ කියලා. පොලිසියත් ඒ වගේම අපේ මහජන නියෝජිත ප්‍රාදේශ සභා හරහා ශබ්ද විකාශන යන්ත්‍ර යොදාගෙන විශාල වශයෙන් පිරිස් ඉවත් කරන්න කටයුතු කරා. අවස්ථා දෙක තුනකදී බොහෝ ප්‍රදේශවල පිරිස් ඉවත් කරා. යම් පිරිසක් ඔවුන්ගේ කැමැත්තෙන් රැඳී සිටපු බව ඇත්තයි. එහෙත් රජයක් හැටියට ගන්න පුළුවන් සෑම ක්‍රියාමාර්ගයක්ම මේ 25 වෙනිදා උදෑසන 10ට තමයි මේ අනතුරු ඇඟවීම ආවේ. එතෙන් සිට ඒ සියලු රාජ්‍ය ආයතන සක්‍රියව ක්‍රියාත්මක වුණා. රජයේ නිලධාරීන්ට විශේෂ ස්තුතියක් කරන්න මම මේ අවස්ථාව කරගන්නවා. ග්‍රාම නිලධාරියාගේ ඉඳලා අමාත්‍යංශ ලේකම්වරයා දක්වා සියලු ආයතනවල මේට බද්ධ වෙච්ච සියලු ආයතනවල නිලධාරීන් සක්‍රියව වැඩ කරා. වැඩ කරා විතරක් නෙවෙයි, විශේෂයෙන් ගරු ජනාධිපතිතුමාගේ උපදෙස් වර්ධි චක්‍රලේඛ සම්පූර්ණයෙන්ම ලිහිල් කරලා නව චක්‍රලේඛ නිකුත් කරා. විශේෂයෙන් පූර්ව දැනුවත් වීම හරහා වාරිමාර්ග දෙපාර්තමේන්තුව ජල කළමනාකරණ ඒකකයේ ජල කළමනාකරණය කරන්න ආරම්භ කරලා තිබුණා. ඒ දින කිහිපේ පුරාම ජලය අවම වශයෙන් පවත්වාගත යුතු ජල මූලාශ්‍රවල ඒ ආකාරයෙන් කටයුතු කරලා තිබුණා. ඒ වගේම ත්‍රිවිධ හමුදාවයි නාවික හමුදාව විශේෂයෙන් බෝට්ටු ස්ථානගත කරලා තිබුණා. ත්‍රිවිධ හමුදාව මේ සඳහා සූදානම් වෙලා තිබුණා. ඒ වගේම පොලිසිය විශේෂයෙන් ඒ පළාත්වල ජනතාව දැනුවත් කරමින් ශබ්ද විකාශන යාන්ත්‍ර පාවිච්චි කරලා ජනතාව ඉවත් කරන්න කටයුතු කරා ගරු නලින් බණ්ඩාර මන්ත්‍රීතුමනි. විශේෂයෙන් මම පහුගිය දින කිහිපේ ඔබ කිව්වා නිකවැරටි ප්‍රදේශයේ මම ආපදා අවස්ථාවෙත් ඊයේ සහ පෙරේදා දිනවලත් නිකවැරටි ආසනේ පුරාත් ගල්ගුම ආසනේ පුරාත් ගමන් කළා. ඒ පළාත්වල මුදවා ගැනීම කටයුතු ඒ පළාත්වල විතරක් නෙවෙයි රට පුරාම මුදවා ගැනීම කටයුතු සඳහා නාවික හමුදාව බෝට්ටු ඒ වගේම පෞද්ගලික අංශයෙන් බෝට්ටු විශාල වශයෙන් යොදා ගන්න අපිට හැකියාව ලැබුණා. නිලධාරීන් මේ කාර්යයේදී ප්‍රාදේශීය ලේකම් වරු ඉඳලා ප්‍රාදේශීය වශයෙන් ඉන සියලු නිලධාරීන්ගේ සක්‍රීය දායකත්වය ලැබුණා. මං හිතන්නේ නිලධාරී බයෙන් පසුපසට වෙලා හිටියේ නෑ. මේකට ජීවිත පරිත්‍යාගයෙන් තොරව කටයුතු කරා. මේ හේතුව නිසාම නාවික හමුදා නිලධාරීන් 5 දෙනෙකුගේ ජීවිත අහිමි වුණා. පොලිස් නිලධාරියගේ ජීවිත අහිමි වුණා මේ රාජකාරියේදී. ගුවන් හමුදා නිලධාරියගේ ජීවිත අහිමි වුණා. මෙහෙම ජීවිත පරිත්‍යාගයෙන් නිලධාරී කටයුතු කරලා තියද්දිත් නිලධාරී බය පසුබට වෙලා කටයුතු කරේ නෑ. පූර්ව අනතුරු ඇඟවීමේ දිනේ සිට මේ ආපදාව ඇති වෙලා ආපදා කළමනාකරණය කර සඳහා අවශ්‍ය පියවර ගත්ත. අවුරුදු 7ක් තිස්සේ එක්රැස්වට නැත්නම් රැස්වීමක් පවත්වන්න නැති ජාතික ව්‍යසන සභාව ජනාධිපතිතුමා පහුගිය අගෝස්තු 5 වෙනිදා විපක්ෂයේ මන්ත්‍රීවරුත් ඒකට සහභාගී වෙලා හිටියා. ඒ ව්‍යසන සභාව රැස් වුණා. රැස් වෙලා තීරණ ගත්තා. මේකට අවශ්‍ය පසුබිම හදලා තිබුණා. අගෝස්තු මාසයේ ඉඳලා අපි මේ ආපදා කළමනාකරණය පිළිබඳ විශේෂ අවධානය යොමු කරලා තිබුණා. ඒ ආකාරයට අපි කටයුතු කරලා තිබුණා. ඒ වගේම ව්‍යසනයෙන් පස්සේ මේ ආපදාවෙන් පස්සේ ආපදාව කළමනාකරණය කරලා මේ සහන වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරලා තියෙනවා. මේ වෙනකොට විශේෂයෙන් අවතැන් කඳවුරුවල නැත්තම් සුබසාධන සුරක්ෂා මධ්‍යස්ථානවල 1433ක් තිබු සුරක්ෂා මධ්‍යස්ථානවල පවුල් 4,10,000කට වැඩි පිරිසක් රැඳී හිටියා. ඒ සියලු දෙනාට නැවත නිවසට යනකොට අර මුළුතැන්ගේ උපකරණ ඇතුළු මූලික උපකරණ ගැනීම සඳහා රුපියල් 25000 ගානේ අද දිනේ සහ හෙට දිනේ පෙර දිනේත් අපි ගෙවීම් කටයුතු කරා. බිලියන 10ක් මේ වෙනකොට ප්‍රාදේශීය ලේකම්වරුන් වෙත යවලා තියෙනවා. අද මේ දින දෙක තුන මේ බිලියන 10 මේ පවුල් 4,10,000ට ගෙවින්ට අවශ්‍ය සියලු විද්‍යාන යොදලා තියෙනවා. හෙට සෙනසුරාදා දිනෙත් ඒක ගෙවනවා. අපි ඒක මුදලින් ගෙවන්න තීන්දුව කරලා තියෙනවා. සමහර අයගේ හැඳුනුම්පත් නැහැ. බැංකු ගිණුනුත් නැහැ. ඒ හින්දා මුදලින් ගෙවන්න අපි කටයුතු කරලා තියෙනවා. කිසි කෙනෙක් අතාරින්න නැතුව අපි මේ සහන සැලසීම ආරම්භ කරලා තියෙනවා. ඊට පස්සේ ඒ හැම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකම 탁සේරු කමිටුවක් හදලා තියෙනවා. ඒ හරහා අපි ගිහිල්ලා නිවෙස් වලට ගිහිල්ලා ඒ නිවාසවල මොන ආකාරයේ අලාභයක්ද කියලා පරීක්ෂා කිරීම අපි මේ වෙනකොට ආරම්භ කරලා තියෙනවා. වගහානි විශාල ප්‍රමාණයක් සිද්ධ වෙලා තියෙනවා. ඒ වගහානි හැම එකකටම වන්දි දෙන්න මේ වෙනකොට රජයේ යම් ක්‍රියාමාර්ග අරගනිමින් ඉන්නවා. මේවා සංගණන කටයුතු කරමින් ඉන්නවා. රජයක් හැටියට සියලු ආකාරයේ මැදිහත් වීම වෙලා තියෙනවා. මේ රටේ ජනතාව දන්නවා විපක්ෂයේ මොන ආකාරයෙන් මෙතන ඇවිල්ලා ව්‍යාජ බොරු ප්‍රචාරයන් දැම්මත් මේ රටේ ජනතාව බිම දන්නවා මොන ආකාරයෙන්ද මේවා සිද්ධ වෙන්නේ කියලා. මේ ව්‍යසනයට මොන ආකාරයෙන්ද මූණ දුන්නේ කියලා. ගලවා ගැනීම මොන ආකාරයෙන්ද කළේ කියලා. ජාත්‍යන්තර සංවිධාන පවා මේ ක්‍රියාවලිය පැසසුමට ලක් කරලා තියෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒ හින්දා
අපිට මේ අවස්ථාවාදී දේශපාලන නෙවෙයි වමනා අපි විපක්ෂයට ආරාධනා කරනවා මේ ජාතික ව්‍යසනයක් වැනි අවස්ථාවලදී ඒකාබද්ධ වෙලා මේ කටයුතු කරන්න කියලා. මොකද ව්‍යාජ තොරතුරු හරහා සිද්ධ වෙන්නේ මේ ව්‍යසනෙන් බැටකාපු මිනිස්සුන්ට තවත් භීතියට සහ උන්ට නොසන්සුන්තාවයට පත් කිරීම. ඒ හින්දා අපි රජයක් හැටියට ගත යුතු සියලු ක්‍රියාමාර්ග අරන් තියෙනවා. ඒ වගේම නලින් බණ්ඩාර මන්ත්‍රීතුමා කිව්වා වගේම ව්‍යාපාරික ප්‍රජාවන්ගේ හානි විශාල වශයෙන් සිද්ධ වෙලා තියෙනවා. ඒ සියල්ලටම මොන ආකාරයෙන්ද උන්ගේ ව්‍යාපාර නැවත ගොඩනගා ගැනීම සඳහා කටයුතු කරන්න කියලා මේ වෙනකොට විශේෂ අවධානය යොමු කරලා තියෙනවා. වී වගාව විතරක් නෙවෙයි එළවලු වගාව සම්බන්ධයෙන්, මිරිස් වගාව සම්බන්ධයෙන්, බඩිනු වගාව සම්බන්ධයෙන් දැන් සංගණන කටයුතු කරනවා. දත් එක් රැස් කරමින් මේ සියල්ලටම සහන සලසා දීමේ වැඩසටහනක් පෙළ රජයේ අවධානය යොමු වෙලා තියෙනවා. විශේෂයෙන් අනාරක්ෂිතව අවතම් වෙලා ඉන්න සියලු පිරිස් නැවත ප්‍රතිස්ථානගත කරන්න. ඒ කියන්නේ නැවත පදිංචි කිරීමට වඩා වෙනත් ස්ථානයක පදිංචි කිරීම සඳහා විශේෂ අවධානය යොමු කරලා තියෙනවා. මේ සඳහා සියලු උපදෙස් දිස්ත්‍රික් ලේකම්වරුන්ටත් ප්‍රාදේශීය ලේකම්වරුන්ටත් මේ වෙනකොට ලබා දීලා තියෙනවා. ඒ හින්දා නැවතත් මා ස්තුතිවන්ත වෙනවා ග්‍රාම නිලධාරි මහත්මින්ගේ සිට ඉහළ අමාත්‍යංශ ලේකම්වරයා, දිසාපතිවරයා, ඒ වගේම පොලිස් නිලධාරීන් අතර මේ සියලු සමත් ත්‍රිවිධ හමුදා මේ සියලු රාජ්‍ය නිලධාරීන් ජීවිත පරිත්‍යාගයෙන් පැය 18-20 වැඩ කරලා මේ කලමන මේ ජාතික ව්‍යසනය කළමනාකරණය කරන්නත් මේ ජාතික ව්‍යසනයෙන් අවතැන් වූ ජනතාව සුරක්ෂා කරලා රැක බලා ගන්නත් අවශ්‍ය කටයුතු කරමින් ඉන්නවා. ඒ හින්දා ගරු නියෝජ්‍ය කතානායකතුමනි නැවතත් මේ සමාජයට අපි කියන්නේ මේ බොරු ප්‍රචාරයන්ට නොරැවටි ඇත්ත ඇටියෙන් දකින්න ලෙස තමයි මා මේ අවස්ථාවේ අවධාරණය කර සිටිනේ.